ඉතින් යාළුවනේ කොහොමද? අපි ඔන්න අදත් ආවා ඔයාලට ලස්සන වීඩියෝක් අරගෙන. ඉතින් ඊට කලින් චූටි දෙයක් මතක් කරන්න ඕනේ. අපි කිය සතියේ වීඩියෝ එකෙන් කීව වගේම මේ පාරත් ඔයාලට තෑග්ගක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ගිය සතියේ අහපු ප්‍රශ්නෙට උත්තරේ දුන්න අය එයාලගේ කමෙන්ට් එක යට අපි දාලා තියෙන ඊමේල් එකට අපි ඉල්ලලා තියෙන විස්තර ටික එවන්න. ඒකේ තියෙනවා ඔයාලා කරන්න ඕන දේ. ඉතින් අද ඔයාලට තියෙන්නේ වීඩියෝ එක අවසානයේ දාන ප්‍රශ්නෙට උත්තරය දෙන එක. එහෙනම් අද වීඩියෝ එකට යමු. ඔන්න යාළුවනේ අපි ඉතින් බයිසිකල් සීයා එක්ක ඩිසෙන්ගඩේරෝ බස් නැවතුම්පලට ආවා කියලා ගිය සතියේ කිව්වා නේද? අද තියෙන්නේ ඉතින් පූනෝ යන්න තමයි. ඉතින් අපි මෙන්න මේ මිනි බස් එකට නැග්ගා පූනෝ යන්න කියලා හිතාගෙන. මෙන්න එතකොට යාළුවෙක් මේ චීන යාළුවයි එයාගේ අම්මයි දකුණු ඇමරිකාවේ සංචාරේ. මෙයාලව අපිට හම්බ වුණේ අපි මේ ඩිසෙන්ගඩේරෝ වලට එන්න ලාපාස් වලින් ගොඩ වෙච්ච මිනි බස් එකේ ඉඳලයි. ඔයාලට පේනව නේද මේ මිනි බස් එකේ තරම? මේ බස් එකේ ඉතින් මෙහෙට ආවෙනික අයමාර අය තමයි වැඩිපුර ඉන්නේ. ඉතින් එයාලට පේරු යන්න වීසා ඕනේ නෑනේ. ඔන්න අයමාරා මුදලාලි නෝන කෙනෙක් එක පාට බීම විකුණනවා. මෙතන ඉන්න එක්කෙනෙකුත් ඒ බීම ඉල්ලනවා. ඔන්න බීම දෙකක් අපි දෙන්නට ගත්තා. මට බීම ඕන කියලා කරදර කරපු කෙනා මේ බීම එකට කැමති වුණේ නෑ. මට නම් මේක හරිම රසයි. හරියට ලංකාවේ ක්‍රීම් සෝඩා එක වගේ. මේකට කියන්නේ ඉන්කා කෝලා කියලයි. පෙරුවල හරි ප්‍රසිද්ධ බීමක්. ඔන්න මට නම් හොඳටම නින්ද ගිහිල්ලා ඉන්නේ. ඉතින් මේ මගේ මහත්තයාට නම් හරි හිනා. ඇත්තටම මට ඕන උනේ මෙහෙ ඉන්න ලාමෙක්ව බලා ගන්නයි. නමුත් මහන්සිය නිසා මට හොඳටම නින්ද ගියා. ඔන්න යන්තම් අපි පූනෝ නගරයට ළඟා වුණා. මේ ලස්සන පූනෝ නගරය තියෙන්නේ මුහුදු මට්ටමේ ඉඳන් අඩි 13,000ක් උසින්. ගොඩාක් උසකින් තියෙන නගරයක් මේක. ඉතින් මේ පූනෝ තමයි පේරු රාජ්‍යයේ ජනප්‍රවාද මහගෙදර. මේ නගරය වට වෙලා තියෙන්නේ ටිටිකාකා විලෙන්නේ. ඉතින් ඉන්කා ශිෂ්ටාචාරය පටන් අරගෙන තියෙන්නේ මේ ටිටිකාකා විල පදනම් කරගෙනයි. ඇන්ඩියානු ජනප්‍රවාදවලට අනුව ඉර දෙවියෝ එයාගේ දරුවෝ දෙන්නව එවනවා මේ පොළොව තලයට. එයාලා මතු වෙන්නේ මේ ටිටිකාකා විලෙන්. මේ පූජනීය වතුරෙන් එයාලා මතු වෙන්නේ පාලකයෝ දෙන්නෙක් විදිහටම විතරක් නෙවෙයි. එයාලා තමයි මිනිස් ජීවිතය සහ දෙවියන්ගේ අරමුණේ සංකේතය වෙන්නේ. එයාලගේ නම් තමයි මන්කෝ කපාක් සහ මමා ඔක්ලෝ. මෙයාලා දෙන්න කලින් සහෝදරිය සහෝදරයා වුණාට මේ පොළොව තලයට ආවට පස්සේ අඹු සැමියන් බවට පත් වෙනවා. එයාලා තමයි ඉතින් මේ ඉන්කා ශිෂ්ටාචාරය ආරම්භ කරන්නේ. නමුත් පූනෝ වල කතාව පටන් ගන්නේ ඉන්කා ශිෂ්ටාචාරයට ගොඩක් කලින්. ඉතින් මේ ඉන්කා ශිෂ්ටාචාරය පටන් ගන්න ගොඩාක් කාලෙකට ඉස්සර මෙහි තව ශිෂ්ටාචාර දෙකක් තිබිලා තිබෙනවා. ඒ තමයි ටිව්වානාකෝ සහ පුකාරා. මෙයාලට හරිම පුදුම ඉතිහාසයක් තියෙනවා. ඉතාමත්ම දියුණු වාරිමාර්ග පද්ධතියක් සහ විශාල ගල් මූර්ති කර්මාන්තයක් මෙයාලට තිබිලා තියෙනවා. ඉන්කා ශිෂ්ටාචාරයේ මුදුන් මල්කඩ වෙන මචු පිචු එතකොට නිර්මාණය වෙන්න හිතිලවත් නැහැ. ඉතින් මේ අය පොළොව මහී කාන්තාව වන්දනා කරපු අය. ඉතින් එයාලා විශ්වාස කරනවා එයාලගේ දෙවියෝ. එහෙමත් නැත්නම් පොළොව මහී කාන්තාව එයාලත් එක්ක තරු වලින් වැස්සෙන් වගේ දේවල් වලින් sannivedanaya කළා කියලා. ඉතින් සතවර්ෂ ගණනාවකට පස්සේ ස්පාඤ්ඤ ජාතිකයෝ මේ පේරු රාජ්‍ය ආක්‍රමණය කරලා පරණ සියලුම ශිෂ්ටාචාර විනාශ කරනවා.
එයාලා සියලුම නගර එයාලට ඕන විදියට හදාගෙන මේ නගරේ ආත්මය වුණු ඒ පැරණි දේවල් විනාශ කරලා දානවා. අද හැම දේම වෙනස් වෙලා. අද මේ අයගේ ප්‍රධානාගම රෝමානු කතෝලික ආගමයි. ස්පාඤ්ඤ ආක්‍රමණය සමග තමයි මේ ආගම ප්‍රචාරණය වන්නේ. ඉතින් මරිය මවතුමිය වෙනුවෙන් මෙයාලා විශාල පෙරහරක් පවත්වනවා. ඒකට කියන්නේ ෆියස්ටා දෙලා කැන්ඩලේරියා කියලයි. ඉතින් මේ පෙරහැරේ විශේෂත්වය තමයි මේකේ මෙයාලා විසිතුරු ඇඳුමින් සැරසිලා මේ පෙන්වන්නේ ස්පාඤ්ඤ ජාතිකයන්ගෙන් එයාලගේ රට බේරාගත්ත හැටි. ඉතින් මේකෙදි දේව මාතාවට එයාලා ස්තුති කරනවා. එයාලගේ රට නිදහස් කරලා දුන්නට. ඉතින් ඕක තමයි මේ ලස්සන පූනෝ නගරේ කතන්දරේ. දැන් ඉතින් තියෙන්නේ සිම් කාඩ් එකක් අරගෙන අද නවතින හෝටලයට යන එක තමයි. මේ ගමනට අපේ චීන යාළුවත් එකතු වුණා. විශේෂයෙන්ම අපි ශ්‍රී ලාංකිකයෝ මෙයාලා දැක්කලා නෑනේ. මෙයාලා ඉතින් ඉංග්‍රීසි දන්නෙත් නෑනේ. එයාලා වැඩි කැමති උනේ නෑ අපිට සිම් කාඩ් එකක් දෙන්න. ඉතින් ඇවිදලා එක කඩේකින් විතරක් අපිට එකම එක සිම් කාඩ් එකක් දුන්නා. නමුත් වැඩේ කියන්නේ චීන යාළුවට එතනිනුත් සිම් කාඩ් එකක් ගන්න බැරි වුණා. පව් වැඩේ. ඉතින් එයා කිව්වා එයා තව ටිකක් දුර ඇවිදලා බලන්නම් කියලා. අන්තිමට අපි යාට සමු දීලා මෙතන Uber එකක්වත් තියෙනවද කියලා බැලුවා. ඔන්න එතකොට කොහෙන්දෝ ආපු ඩ්‍රයිවර් මහත්තයෙක් අපිව හෝටලෙට දාන්න පොරොන්දු වුණා. ඉතින් මේ පටු පාරවල් ඇස්සේ වැරදි අපි ඉස්සරහටම ගියා. ඉතින් මේ හැම තැනම තිබ්බේ ස්පාඤ්ඤ හුරුවට ඇදුණු ගොඩනැගිලි කන්දරාවක්. ඔන්න අපි කොහොමින් හරි අද අපේ නවාතැනට ආවා. හරිම ලස්සන තැනක්. මට ඕන වුණා මේ ලස්සන පූනෝ නගරයේ මැද්දේ පොඩ්ඩක් ඇවිදින්න. ඉතින් අපි දෙන්න මේ සීතල පූනෝ නගරේ බලන්න යන ගම. ඇත්තටම අපි මේ සීතලෙත් මේ නගර මැද්දේ ඇවිදින්න යන්නේ ඇයි කියලා ඔයාලා දන්නවද? හෙට අපි කුස්කෝ යනවා. කුස්කෝ යනවා නම් කලින් මෙහෙන් බස් එකක් වෙන් කරගන්න ඕන. ඉතින් මේ හැම කඩේකම වගේ ටිකට් තියෙනවා. හරිම ගණන් හැබැයි. ඉතින් අපි මේ නගරේ පුරාවටම ඇවිද්දේ හරිම ආසාවෙන්. ටිකට් ගණන් වැඩි නිසා අපි ඔන්ලයින් ටිකට් වෙන් කරන්න තීරණය කරගත්තා. ඉතින් ඔයාලට පේනව නේද මේ වතුරමල? මේක 17 වැනි සතවර්ෂයේ හදලා තියෙන්නේ. විශේෂත්වය දන්නවද? මේක හරියටම හදලා තියෙන්නේ සැන් කාලෝස් බොරෝමියෝ ආසන්න දෙව් මැදුරේ සෙවනැල්ල වැටෙන තැනින්. අනික මේක හදලා තියෙන්නේ කළු පාට ගල් වලින්. විශේෂත්වය තමයි ඒව අරන් තියෙන්නේ ගිනි කන්දකින්. අපි මේ ඉන්න ප්ලාසාද ආමාස් මේ නගරේ ප්‍රධාන චතුරස්‍රයයි. හරිම වර්ණවත් නේද? ඔයාලට මෙතන ආවම් බලන්න පුළුවන් අයමාරා ආච්චිලා ලස්සනට මැන්තා ඇඳගෙන එයාලගේ බඩු විකනනවා. මැන්තා කියන්නේ විශේෂ වර්ණවත් ගිතු පටියක්. මේ බොලීවියාවෙත් පෙරූහිත් කාන්තාවන් ගොඩක් වෙලාවට තමන්ගේ දරුවා පසුපස බැඳගෙන යාමට හෝ වෙළඳ භාණ්ඩ රැගෙන යාමට මේක යොදාගන්න. ඉතින් එයාලට ආවෙනික ලස්සන තොප්පියක් දාගෙන හරිම ආඩම්බරයෙන් එක ඖෂධ වර්ග අතින් වියන ලද රෙදිපිලි මේවා ලාමගේ ලොම් වලින් හදලා තියෙන්නේ. ඒ වගේම මෙයාලා කොකා කොලත් විකුණනවා. ඉතින් ඉහළ උන්නතාංශයක තියෙන මේ රටවල් වලට නම් කොකා කොල නැතුවම බෑ. ඒක වටිනා බෙහෙතක්. ඉතින් මට ඕනේ වුණා මෙයාලගේ සම්ප්‍රදායික තොප්පියක් ගන්න. ඒකට කියන්නේ චූල්ලෝ කියලා. හරිම ලස්සන පේශ කර්මාන්තයක් මෙයාලට තියෙනවා. ඉතින් මෙතන ඉන්න ආච්චිලාගෙන් මම ලස්සන තොප්පියක් ගත්තා.
අපි ඔයාලට පොඩ්ඩක් මෙයාලගේ රෙදිපිලි කර්මාන්තය ගැන කියන්නම්කෝ. ඇත්තටම මේ වියලා තියෙන හැම නූලක් පාසාම ලොකු අර්ථයක් ගැබ් වෙලා තියෙනවා. ඉතින් අම්මයාගේ දුවට චූටි කාලේ ඉඳලම මේ වියමන උගන්වනවා. මේක පරම්පරාවෙන් පරම්පරාවට එන දෙයක්. අම්මගෙන් දුවට එන කර්මාන්තයක් මේක. අපි මේ ලස්සන රෙදිවල පාට ගත්තොත් ඒවා හරිම විචිත්තවත්. තද රතු පාට, හරිම ගාම්භීර දම්පාට, හිරුවෙලියෙහි කහපාට. ඇයි එතකොට පොළොවේ ලස්සන දුඹුරු පාට? මේ ඔක්කොම පාට මෙයාලා හදාගෙන තියෙන්නේ ස්වභාවික වර්ණකවලින්. කොහොමද දන්නවද? ඒ එක එක ගස්වල කොළ මුල් සහ කනිජ වර්ග තලලයි මේ වර්ණක යාලා හදාගන්නේ. එතකොට මේ වියන නූල් ඒවා හදාගන්නේ ලාමලාගේ ලොම් වලින්. තව කොටසක් ඉන්නවා ඇල්පකා කියලා. මේ සත්තු දෙගොල්ලම හරිම පූජනීය සතුන් කොට්ටාශයක් විදියට තමයි මෙයාලා සලකන්නේ. මෙයාලගේ ලොම් ලස්සන ස්කාෆ්, පොන්චෝස්, බෙල්ට් පටි, මැන්ටාස් සහ තවත් ගොඩක් දේවල් නිපෙන්නේ මේ ලස්සන අයමාර ආච්චිලාගේ අත්වලින් තමයි. මේ වගේ වියලා තිබෙන රටා අහඹු රටා නෙවෙයි. ජ්‍යාමිතික රටා, රේඛා, සත්ව මෝස්තර, හරියට ගත්තොත් කොන්ඩෝර්, පූමා සහ සර්පයන් ඇත්තටම පෙන්වන්නේ ඉන්කා ශිෂ්ටාචාරයේ සංකේතයි. සමහර නිර්මාණවල තිබෙන්නේ විල් හෝ කඳුයි. මේවා භාවිතා කරලා තියෙන්නේ ශාස්ත්‍රීයත්වයේ සංකේත සහ ආරක්ෂාවේ සංකේත වෙනුවෙනුයි. මෙයාලගේ රෙදිපිලිවල තිබෙන රටාවලින් කියන්න පුළුවන් එයාලගේ සමාජ මට්ටම. ඒ කිව්වේ එයාලා ප්‍රධානීයද කියලා වගේම විවාහකද නැද්ද කියලා දැනගත්ත හැකි. පුදුමයි නේද? මේ බලන්න මෙතන තියෙන ලස්සන නිර්මාණ. ඔන්න ඉතින් මේ යාචිගෙනුත් මං ෂෝල් එකක් ගත්තා. මේ මෙතන යාළුවෙක් ඉන්නවා. මෙයාට කියන්නේ ඇල්පකා නැත්තම් ලාමා කියලයි. ඉතින් යාළුවනේ ඔන්න අදට ඇති. අද ප්‍රශ්නේ තමයි සැන් කාලෝස් බොරෝමියෝ ආසන දෙව් මැදුරේ සෙවනැල්ල වැටෙන තැන හදපු වතුර මල නිමවලා තිබෙන්නේ මොනවායින්ද කියන එක. හරි උත්තරේ යටින් කමෙන්ට් කරන්න. මතක ඇතුව අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහින් එන්නම්. පරිස්සමට ඉන්න. මන් රකිත. මං හන්සි.